sorry, I'm gonna give up this. මොකක්ද මේ give up කියන මේ phrase එකේ meaning එක? give up කියන phrase එක ගොඩාක් English වලදී භාවිතා වන phrase එකක්. මේක phrasal verb එකක් give up කියන්නේ. give up කියන්නේ මොකක්ද? give up කියන්නේ she is making an effort and admit defeat. she is making an effort කියන්නේ effort එකක් යම් කිසි උත්සාහයක් දරන එක she is නතර කරනවා. ඒ වගේම admit defeat පරාජය බාර ගන්නවා. උත්සාහ කරන එක නතර කර පරාජය බාර ගන්නවට අපි කියනවා give up කියලා. give up. අපි examples ටිකක් බලමු. එතකොට ඔයාලට තවදුරටත් පැහැදිලි වෙයි. for example අපිට මෙහෙම කියන්න පුළුවන්. I have given up trying to persuade her. I have given up trying to persuade her. මම අතහැරලා තියෙන්නේ මම ඒක අතහැරලා තියෙන්නේ යාව persuade කරන එක යාට මඟ පෙන්වන එක මඟ පෙන්වන්න උත්සාහ කරන එක trying to persuade her නේ මම අතහැරලා තියෙන්නේ යාට මඟ පෙන්වන්න උත්සාහ කරන එක අන්න ඒක මම අතහැරලා තියෙන්නේ I have given up මම අතහැරලා තියෙන්නේ ඒක ඒකට මම effort එකක් දරන්නේ නැහැ මම එතන cease කරලා තියෙනවා effort එක නැති කරලා තියෙනවා stop කරලා තියෙනවා ඒ වගේම admit defeat මම පරාජය එතනදී බාරගෙන තියෙනවා අනේක තමයි give up කියන එකේ meaning එක වෙන්නේ තවත් example එකක් බලමු අපි I have decided to give up smoking I have decided to give up smoking මම තීරණය කරලා තියෙනවා smoke කරන එක දුම්පානය කරන එක නවත්තන්න I have given up smoking එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I have decided to give up smoking another example She didn't give up her effort until she becomes successful. එයා යාගේ effort එක කියන්නේ උත්සාහය අතහැරියේ නැහැ. එයා successful වෙනකන්. එයා successful වෙනකන් එයාගේ effort එක යා නතර කරේ නැහැ. She didn't give up. එයා නතර කරේ නැහැ. එතන positive නේ. She didn't give up. අතහැරියේ නැහැ කියන්නේ ඒක positive. She gave up කිව්වොත් එතන negative. හරි. යම් කිසි දෙයක් give up කරන්න reasons දෙකක් තියෙනවා. There are two reasons for someone to give up on something. So what are those two reasons? කවුරු හරි කෙනෙක් කම්මැලි නම් if someone is lazy they are going to give up them. එයාලා ඒ දේවල් අතහරිනවා. කම්මැලි වුණාමනේ. ඒ වගේම if something is too difficult they are going to give up. මොනවා හරි දෙයක් too difficult ගොඩාක් අමාරු නම් එතනදී එයාලා ඒ දේ අතහරින්න පෙළඹෙනවා නේද? Okay. එහෙනම් අපි බලමු it's too difficult එක ගොඩාක් අමාරුයි කියලා කියන්න පුළුවන් different phrases මොනවාද කියලා. අපිට කියන්න පුළුවන් it's a bit tricky. It's a bit tricky. ඒක නිකන් පොඩි trick එකක් වගේ නිකන් උගුලක් වගේ. For example, ඔයාලා අහලා තියෙනවද මෙහෙම කියන්නේ it's a trick question. එහෙමත් නැත්නම් it's a tricky question කියලා කියනවා නේද? ඒක හරිය නිකන් ගුලක දාන්න වගේ නිකන් අමාරුවේ දාන්න හිතාගෙනම හදපු ප්‍රශ්න තියෙන්නේ. ඔයාලගේ exam paper එකේ එහෙම ඒවා තියෙනවා නේද? right. අන්න ඒ වගේ එකකට කියනවා අපි trick question එකක්. එහෙමත් නැත්නම් tricky question එකක් කියලා කියනවා. මේ trick question, tricky question දෙකම භාවිතා කරන්න පුළුවන්. ඔය tricky කියන එක question එකක් ඒක ගොඩක් භාවිතා වෙනවා. ඒ කියන්නේ ඒක difficult question එකක්. අපිව අමාරුවේ දාන්න හිතාගෙනම හදපු අමාරු ප්‍රශ්නයක්. trick question එකක්. හරි. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් it's challenging it's difficult වෙනකොට it's challenging කියන්න පුළුවන් ඒව හරි advanced විදි මේ it's difficult කියනවා වෙනකොට භාවිතා කරන්න පුළුවන් it's challenging කියලා ඔයාලට කියන්න පුළුවන් my current job role is a challenging one මගේ මේ දැන් තියෙන job role එක ටිකක් challenging එකක් ටිකක් අමාරු එකක් ඒකේ අභියෝගාත්මක දේවල් වැඩි ඒ කියන්නේ අමාරුයි කියන එකනේ right ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් it's demanding කියලා කියන්නේ it's a demanding job එක ගොඩක් demand වෙන job එකක් මිනිස්සු අතර හරි ප්‍රසිද්ධ ඒක හරි ඒකට හරි ඉල්ලුමක් තියෙනවා කියන්නේ already ඒක ටිකක් difficult job එකක් හරි අපි සාමාන්‍යයෙන් කියන්නේ ඒක හරි difficult job එකක් කියලා අපි කියන්නේ ඒක හරි demanding job එකක් කියලා හොඳ demand එකක් තියෙන job එකක් කියලා කියන්නේ ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් it's daunting for example it's a daunting task. It's really difficult to find information for the assignment. ඒක හරිම අමාරුයි මේක ගැන තොරතුරු හොයාගන්න මේ assignment එකට තොරතුරු හොයාගන්න හරිම අමාරුයි. It's really daunting. It's so daunting. හරිම අමාරුයි කියලා අපි කියනවා. And also you can say it's arduous. For example, managing the commercial system of a bank is arduous.
ඒක හරි අමාරුයි. බැංක් එකක කොමර්ෂල් සිස්ටම් එකක් මූල්‍යමය සම්බන්ධ මේ සිස්ටම් එකක් මැනේජ් කරනවා කියලා කියන්නේ ඒක හරිම අමාරු දෙයක්. arduous one. It's really arduous. It's an arduous one. එහෙමත් නැත්නම් it's really arduous. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් it's quite hard doing. It's quite hard doing. ඒක කරන්න හරිම අමාරුයි. It's quite hard doing. quite සහ quiet කියන දෙක අතර වෙනසක් තියෙනවා. ස්පෙලිංග්ස් වල වෙනසකුත් තියෙනවා. ප්‍රොනන්සියේෂන් එකේදී වෙනසකුත් තියෙනවා. quite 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 කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම මුළුමනින්ම. It's quietly true. ඒක සම්පූර්ණයෙන්ම ඇත්ත. නමුත් මේක quite quiet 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 කියලා කියන්නේ silent. She's a quiet girl. She's a quiet girl. Quiet silent කියන එකට සමාන වචනයක්. ඒ වගේම it's too difficult කියන එකට ඔයාලට idioms භාවිතා කරන්නත් පුළුවන්. be no picnic කියලා idiom එකක් තියෙනවා. මේක අපිට භාවිතා කරන්න පුළුවන් if something is too difficult and unpleasant. be no picnic කියන එක භාවිතා කරන්න පුළුවන්. යම් කිසි දෙයක් ගොඩාක් අමාරුයි නම්, ගොඩාක් unpleasant නම්, ඒක හරි ප්‍රසන්න දෙයක් නෙමෙයි නම්, හරිම අප්‍රසන්නයි නම් නේද? ඒ වගේ දෙයකට අපිට කියන්න පුළුවන් be no picnic කියලා. For example, being a single parent for a little child is no picnic. තනි දෙමව්පියෙක් වෙනවා කියන එක, පුංචි ළමෙක්ට තනි දෙමව්පියෙක් වෙනවා කියන එක. ඒ කියන්නේ අම්මා තාත්තා දෙන්නගෙන් එක්කෙනෙක් විතරයි ඒ ළමයට ඉන්නේ. අන්න ඒක is no picnic. ඒ කියන්නේ ඒක හරි අමාරු වැඩක්. ලේසි වැඩක් නෙමෙයි කියලා අපි කියනවා. ඒක හරි අමාරු වැඩක්. be no picnic. ඒ වගේම අපිට කියන්න පුළුවන් the course can be grueling at times. The course can be grueling at times. grueling කියලා කියන්නේ extremely tiring and difficult. ඒක හරිම tiring, exhausting, මහන්සියක් ගෙන දෙනවා. tiring මහන්සියක් ගෙන දෙන හරිම අමාරු එකක්. grueling. ඊගාවට අපි බලමු lazy. හරි කම්මැලි කියන වෙනුවට භාවිතා කරන්න පුළුවන් වෙනත් phrases, වෙනත් advanced phrases සහ idioms මොනවාද කියලා. මුලින්ම වචනයක් තියෙනවා අපිට bludger කියලා. bludger කියලා කියන්නේ someone who relies on the effort of others and not doing things or not trying to achieve something for themselves by their effort. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් වෙන කෙනෙක්ගේ මහන්සියෙන්ම වාසි ගන්න බලාගෙන ඉන්නවා නම් Taman වෙනුවෙන් කිසිම මහන්සියක් නොකර Taman කිසිම දෙයක් කරන්නේ නැතුව අර අනුන්ගෙන්ම යැපෙන්න බලාගෙන ඉන්න කෙනෙක්ට අපිට කියන්න පුළුවන් bludger කියලා. bludger. ඊගාවට තියෙනවා born idle. මේක idiom එකක්. born idle කියන්නේ ඒක meaning එක අපි මේ example එකට ගිහිල්ලා පස්සේ කතා කරමු. එතකොට ඔයාලට අර context එකත් එක්ක example එකේ meaning එකත් එක්ක තේරෙනකොට born idle කියන එකේ meaning එක ගොඩක් හොඳට තේරුම් ගන්න පුළුවන්. අපි බලමු example එක. He hesitates to do exercises and has excessively addicted to play video games. එයා මොකද කරන්නේ? hesitate වෙනවා. ඒ කියන්නේ පැකිලෙනවා. ටිකක් කම්මැලි, පැකිලෙනවා කියන අදහස. පැකිලෙනවා exercise කරන්න. ඒ වගේ මෙයා excessively addicted වැඩි වශයෙන් ඇබ්බැහි වෙලා තියෙනවා video games වලට. excessively වැඩි වශයෙන් addicted ඇබ්බැහි වෙලා තියෙනවා video games play කරන්න. He is a born idle. එයා හරිම කම්මැලියෙක්, හරිම නිකමෙක් කියලා කියන්නේ. හරිම නිකන් ඉන්න, හරිම කම්මැලියෙක්, හරිම දක්ෂයි නිකන් ඉන්න කියලා කියනව නේද අම්මලා? අර ඒකට අපිට කියන්න පුළුවන් he or she is a born idle. He or she is a born idle. තවටත් තියෙන idiom එකක් mouse potato කියලා කියන idiom එකක්. අපිට මේක භාවිතා කරන්න පුළුවන් කෙනෙක්ට a person who always sits in front of the computer or in front of any technological gadgets and has no any active lifestyle. කවුරු හරි කෙනෙක් කම්පියුටර් එක ඉස්සරහා මොනවා හරි ටෙක්නොලොජිකල් ගැජට් එකක් ඉස්සරහා නිතරම ඒ ඉස්සරහට ගිහිල්ලා වාඩි වෙලා ඉන්නවා. විශේෂයෙන්ම කම්පියුටර් එකක් ඉස්සරහා හරි ලැප් එකක් ඉස්සරහා නෙමෙයි විශේෂයෙන්ම කම්පියුටර් එකක් ඉස්සරහා හේතුව මම පස්සේ කියන්න. විශේෂයෙන්ම කම්පියුටර් එකක් ඉස්සරහා එහෙම ඉන්නවා නම් පරිගණකයක් ලැප්ටොප් එකක් හෝ වේවා මොකක් හරි ඉස්සරහා එයා නිතරම කාලය ගෙවනවා නම් ඇක්ටිව් ලයිෆ් ස්ටයිල් එකක්, ඒ කියන්නේ ක්‍රියාකාරී මොනවා හරි හොඳ ලයිෆ් ස්ටයිල් එකක්, ඉෆෙක්ටිව් ලයිෆ් ස්ටයිල් එකක් නැත්නම් එයාලට ඔයාලට කියන්න පුළුවන් mouse potato කියලා. අර mouse potato කියන්නේ මේක හැදිලා තියෙන මේ idiom එක කම්පියුටර් එකේ mouse එක තියෙන්නේ. අන්න ඒ නිසා. එතකොට අර කම්පියුටර් එකට ඇඩික්ට් වෙලා කියන අදහසින් තමයි mouse potato හැදිලා තියෙන්නේ.
මේක කම්පියුටර් එකක් ඉස්සරහා වාඩි වෙලාම ඉන්න වෙන්න ඕනේ නැහැ. ලැප් එකක් ඉස්සරහා වාඩි වෙලා හිටියත් එයාට mouse potato කියලා කියන්න පුළුවන්. ගොඩක් වෙලාවට මතක තියාගන්න academic writings වලදී ඔයාලා idioms, phrasal verbs use කරන්න ඉතාමත් අඩුවෙන් කියන්නේ academic writing එකකදී නම් phrasal verbs, idioms use කරන්නේ නැත. එතකොට මොකක්ද මේ අපි idioms, phrasal verbs ඉගෙන ගන්න එකේ ප්‍රයෝජනය? අපි කතා කරනකොට හරි ලස්සනයිනේ idiom එකක් දාලා phrasal verb එකක් දාලා කතා කරාම. ඒ වගේම යම් කිසි කෙනෙක් කතා කරනකොට ගොඩක් වෙලාවට native English speakers ලා කතා කරනකොට මේ idioms, phrasal verbs නිතරම භාවිතා කරනවා. එයාලගේ day to day conversations වලදී මේවා හරි නිතරම බහුලව භාවිතා වෙනවා. මොකද යාලට යම් කිසි දෙයක් හරි අයිඩියා එකක් සහිතව ලේසියෙන්ම කියන්න පුළුවන් ඉඩියම් එකක් වගේ දෙයක් භාවිතා කරලා. ඉතින් මේ ඉඩියම් phrasal verbs භාවිතා කරන එක මේවා පාඩම් කරලා තියාගන්න එක හරිම වැදගත්. හරි mouse potato කියන එකට අපිට example එකක් ගන්න පුළුවන්. He sits at the computer every time he is a mouse potato. එයා හැම වෙලාවෙම කම්පියුටර් එක ළඟ වාඩි වෙලාම ඉන්නේ. එයා නම් mouse potato කෙනෙක්. එයා හරිම කම්මැලියෙක් නෙමෙයි අර මේකේ මීනින් එකත් එක්ක බලන්න මම lazy කියන එකේ different alternatives දුන්නට අර laziness එකක්ම නේද කම්පියුටර් ඉස්සරහට ගිහිල්ලා active lifestyle එකක් නැතුව ඉන්නවා කියන්නේ. ඒක අන්න එහෙම කෙනෙක්ට context එකත් එක්ක බලලා මේ වචන භාවිතා කරන්න. හරි ඊගාවට තියෙන phrasal verb එකක්. අපි ඊළඟ phrasal verb එක බලමු. bum around. මොකක්ද bum around කියන්නේ? Spend time being lazy and does very little. එයා හැමතිස්සෙම lazy කම්මැලි කමෙන් තමයි කල් ගෙවන්නේ. ඒ වගේම හරිම චුට්ටයි දේවල් කරන්නේ. ඔයාලා දවසේම මොනවාම හරි කම්මැලි කමේ ඔහේ ඇඳට වෙලා ෆෝන් එක ඔබ ඉඳලා චූටි දෙයක් මොනවා හරි ගෙදර වැඩක් තිබ්බොත් ඔය දේවල් කරනවා. ඒකට හරි චුට්ටයි ඔයා කරලා තියෙන වැඩ. අන්න ඒ වගේ නම් ඔයාලට කියන්න පුළුවන් I was bumming around yesterday. මම හරිම කම්මැලි කමෙන් හිටියේ ඊයේ. I was bumming around yesterday. Another example. Stop bumming around and focus more on your career. Stop bumming around. මේ කම්මැලි කමේ චුට්ටක් දේවල් කරන එක නතර කරන්න. කම්මැලි කමේ ඉන්න එක නතර කරන්න. Focus more on your career. ඔයාගේ career එකේ, ඔයාගේ මේ job එක, මේ ඔයාගේ වෘත්තිය ගැන focus කරන්න තවත්. ගොඩක් අවධානය යොමු කරන්න කියලා කියන focus කරනවා කියලා කියන්නේ අපේ අවධානය යොමු කරනවා. ගොඩක් වෙලාවට මේ focus කියන ක්‍රියාපදයට එක්ක අපි on කියන preposition එක තමයි භාවිතා කරන්නේ. Focus on blah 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 nani matter. හරි මෙන්න මේ දේ සම්බන්ධව focus කරනවා. focus on. හරි මේ focus සහ on දෙක නිතර එකට යන වචනයක් කියන එක මතක තියාගන්න. idle කියලා කියන්නේ not doing and being used. මොනවත් කරන්නෙත් නැහැ. යම් කිසි දෙයකින් ප්‍රයෝජනයක් ගන්නෙත් නැහැ. idling. For example, he did not want to waste his valuable time in idle chatter. ඔහුට අවශ්‍ය වුණේ නෑ යාගේ මේ තියෙන valuable කාලය ගොඩක් වටිනා කාලය විනාශ කරගන්න in idle chatter. මේ නිකං ඔහේ කම්මැලි කමේ කිසිම ප්‍රයෝජනයකට නැති chatter. එක ඔය gossip එහෙම කතා කරන්නේනේ රොත්තක් පිටින් එකතු වෙලා ඔය අනවශ්‍ය දේවල් කතා කරන්නේ අන්න ඒ වගේ chatter එකකට idle chatter එකකට එකතු වෙලා එයාගේ valuable time එක යාට waste කරගන්න විනාශ කරගන්න අවශ්‍ය වුණේ නැහැ. එහෙනම් මතක තියාගන්න මේ idle chatter හරි ලස්සන වචන දෙකක්. idle chatter අර ඔහේ කරන කතා කිසිම අරමුණක් නැතුව අර නිකං කතා කරන්නන් වාලේ කතා කරන කතාවලට ඔයාලට කියන්න පුළුවන් idle chatter. indolent ඒ වගේම ඔයාලට indolent කියලා කියන්නත් පුළුවන්. lazy කියන එකට සමාන පදයක් තමයි indolent කියලා කියන්නේ. For example, the children are indolent and do nothing to achieve their dreams, achieve their goals or achieve their success. ළමයි මුකුත්ම කරන්නේ නැහැ එයාලගේ dreams achieve කරගන්න. The children are indolent. ඔවුන් හරිම කම්මැලි. The children are indolent. They are indolent. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද lesson එක ඉවර වෙන්නේ. මේක vocabulary lesson එකක්. ඉතින් මම හිතනවා ඔයාලා ගොඩාක් alternatives ගොඩාක් advanced vocabulary භාවිතා කරන්න පුරුදු වුණා කියලා. ඉතින් මේ දේවල් ඔයාලා පොඩි note එකක note කරගෙන මේ දේවල් එදිනෙදා ජීවිතේදී නිකන් ඉන්නකොට කියන්න. practical life එකේම මේ දේවල් ඔයාලා ප්‍රයෝජනයට ගන්න පුළුවන් නම් ඔයාලට ඒ දේ හොඳටම මතක හිටිනවා. මොකද ඔයාලා example විදියට practical life එකේදී මේවා use කරලා English වලින් කතා කරලා තියෙනවා. ඉතින් හැකිතාක් මේවා භාවිතා කරලා කාත් එක්ක හරි කතා කරන්න try කරන්න. එතකොට තව තවත් ඔයාලට මේවා මතක හිටිනවා. නැත්නම් අමතක වෙන්න තියෙන ඉඩකඩ හරි වැඩි. ඉතින් මේ දේවල් practice කරන්න නිතරම. So I'll see you soon in my next videos. Bye guys.